හලෝ කොහොමද ඔයගොල්ලන්ට WwCf YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මේ වීඩියෝ එකට. ඉතින් අද කතා කරන්න යන්නේ ඔයගොල්ලන්ට මම ගෙනාවා මීට දවස් කීපයකට කලින් mining site එකක්. දවස් 4කට කලින් ගෙනල්ලා තියෙන්නේ මේක මම අපේ Telegram channel එකේ නම් දැම්මා දවස් මේ YouTube එකට දාන්න කලින්. ඔයාලා ඒ වගේ ඉන්නවනම් දැන්ට මේකේ earn කරලා ටිකක්. ඉතින් අද මම මේකේ වීඩියෝ එකක් දැම්මා. ඒක ගැන තමයි කියන්නේ වින්ඩෝ එක එනවා ඔයාලට ෆ්‍රීම තමයි මේක කරගන්න තියෙන්නේ මෙන්න මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් අනිවාර්යෙන් බලන්න දැම්ම වුණත් කරලා තියාගන්න ඒ වීඩියෝ එක බලලා හරි ඉතින් මම Telegram group එක share කරා proof ටික හරි ඔයාලා තාමත් මේ Telegram group වලට channel වලට join වෙලා නැත්නම් ඒවට join වෙන්න මේවට අදාළ link තියෙනවා WwCf YouTube channel එකේ about වල බලන්න about වල දාලා තියෙනවා මේ Telegram group වලට join වෙන්න ඕන අදාළ link හරි එතකොට ඔයාලා join වෙනකොට මෙන්න මේ ඔක්කොටම join වෙන්න මේ group එකටයි ඒ වගේම official එකටයි මේවට join වුණාම ඔයාලට එයි මෙන්න මෙතන withdraw proof දාන channel එකක් තියෙනවා අන්න ඒකට join වෙන්න මොකද ඔයාලට ඒවට join වුණේ නැත්තම් withdraw proof මොනවාගේද දාන්නේ නැත්තේ කොහොමද මේකේ withdraw වෙනවද නැද්ද කියලා ඔයාලට බලා ගන්න විදියක් නැහැ ඒක නිසා මෙන්න මේකට join වෙලා තියාගන්න මෙන්න මේ විදිහට මම දාලා තියෙනවා මේකේ withdraw proof එකක් මම මේකේ withdraw එක දාලා මගේ මයිනින් වෙලා තිබ්බා 2.1.4ක් වගේ මයින් වෙලා තිබ්බා. එතකොට මේකේ ෆී එකක් යනවා ඩොලර් 1ක විත්ඩ්‍රෝ කරද්දි. ඒ ෆී එක අඩු වෙලා 1.13ක් විත්ඩ්‍රෝ ඇවිල්ලා තිබ්බා මට. ඉතින් ඒ විත්ඩ්‍රෝ ප්‍රූෆ් එක තමයි මෙන්න මේ විදිහට මම ඔයාලට දාලා තියෙන්නේ. ඉතින් මම මේකේ විත්ඩ්‍රෝ එක ගත්තේ පොලොන් එක්ස්චේන්ජ් එකේ ඒකට තමයි විත්ඩ්‍රෝ එක ගත්තේ. මොකද දැන් අපිට FTX account එක නැහැනේ. ඒක අපරාධ ඉතින් කරන්න දෙයක් නැහැ FTX account එක නැහැ ඒ වගේම පොඩි දෙයක් කියන්න තියෙනවා ඔයාලා මේ වගේ exchange කීපයක් use කරනවා නම් ඔයාලා ළඟ තියෙන ඔක්කොම coin ටික ඒ කියන්නේ ඔක්කොම සල්ලි ටික එකම එකක දාලා තියන්න එපා කීපයක දාලා තියන්න මොකද එකක් හරි නැති වුණොත් FTX එක වගේ එකක් හරි නැති වුණොත් ඔයාලට අනිත් එකේ තියෙනවා පොඩි හරි ප්‍රමාණයක් ඒක නිසා ඒ විදිහට කරන්න හොඳම ඉතින් hardware වලට තමයි එහෙම නැත්නම් private වලට හරි ඒක මම කිව්ව ආමන්ත්‍රණ කරුණක් විදියට. ඉතින් අපි බලමු කොහොමද මේකේ වැඩ කරන්න තියෙන්නේ කියලා සහ කොහොමද විඩ්‍රෝ ගන්න තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදියට ආවම මම රෙජිස්ටර් වෙන්න ඕන link එක සහ රෙජිස්ටර් full video එක දාන්නම් ඔයාලට. ඒ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. එතකොට ඔයාලට මේක කරන්න කිසිම දෙයක් නැහැ. sign up වෙන්න විතරයි තියෙන්නේ. මෙන්න මෙතන sign up වෙද්දිම මේ විදියට ඩොලර් 5ක බෝනස් එකක් හම්බ වෙනවා. ඒ බෝනස් පව එකෙන් තමයි ඒකෙන් බෝනස් එකෙන් දෙන hash 5 එකෙන් තමයි ඔයාලට මේකේ mining වෙන්නේ. ඉතින් මෙන්න මෙතන get started click කරලා ඔයාලට මෙන්න මේ details පුරවලා මේකේ register වෙන්න පුළුවන්. දැන් මම මගේ account එකට login වෙනවා. username password දාලා ඔයාලට login වෙන්න පුළුවන්. හරි. මෙන්න මේ විදිහට මම login වෙලා තියෙනවා. login වුණාට පස්සේ ඔයාලට මේ hash power එක 200කට වගේ ආසන්න ප්‍රමාණයක් හම්බෙලා ඇති login වෙද්දිම ඔයාලා register වෙද්දිම එතකොට මේ hash power එක පුළුවන් තරම් වැඩි කරන්න බලන්න. ඒ කියන්නේ මෙන්න මෙතන invite friend ගිහිල්ලා ඔයාලගේ referral link එක share කරන්න යාළුවන්ට. හරිද? එතකොට ඔයාලගේ මේ hash power එක වැඩි වෙනවා. මෙන්න මේ විදිහට වැඩි වුණාම ඔයාලට මෙන්න මෙතන පල්ලෙන් බලා ගන්න පුළුවන්. මෙතනින් තමයි mining වෙන්නේ. මෙන්න මේක 100% තියෙන්න ඕන අනිවාර්යෙන්. මොකද මේකේ පල්ලෙහාට තිබ්බොත් ඔයාලට mining වෙන ප්‍රමාණය අඩු වෙනවා. ඉතින් මෙන්න මෙතන බලා ගන්න පුළුවන් daily කොච්චර mining වෙනවද කියලා. අන්නේ ප්‍රමාණය වැඩි කරගන්න පුළුවන් මෙන්න මේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් hash power එක වැඩි වුණාම. හරිද? එතකොට මේකට මගේ කියන මාසෙට 7.0 ගානයි mining වෙන්නේ. හරිද? එතකොට මේකේ තව දෙයක් තියෙනවා. ඔයාලා මාසෙකට එකපාරයි මේකේ withdraw ගන්න පුළුවන් වෙන්නේ. ඒක නිසා මේකේ minimum withdraw එක ඩොලර් 2කින් තියෙන්නේ. ඔයාලට ඩොලර් 2ක් වුණාම withdraw ගන්න පුළුවන්. හැබැයි USDT එකක් fee එක විදියට යනවා. ඉතින් ওই ටික තමයි කියන්න තියෙන්නේ. මම withdraw වීඩියෝ එකක් ගේන්න ඕන නිසා තමයි ගෙනාවේ. මොකද මම ඔයාලට මේකේ site එක ගෙනාවා. ඒ යුතුයකම විදියට ඔන්න withdraw වීඩියෝ එකක් ගෙනාවා. withdraw proof එක මෙන්න මේ විදිහට තමයි මෙතන ඉරි තුනක් තියෙනවා. අන්න ඒ ඉරි තුන ක්ලික් කරගන්න එතන withdraw කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒකේ withdraw කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන ඔයාලගේ mining වෙලා තියෙන balance එක පෙන්නනවා. හරිද? මම දැන් withdraw කරලා තියෙන්නේ. මගේ balance එක පොඩි ප්‍රමාණයක් තියෙන්නේ. මෙන්න මෙතන withdraw බටන් එක ක්ලික් කරලා දැන් ක්ලික් කරපුවම මගේ නම් පෙන්වන්නේ නැහැ. එතන තියෙනවා address එක දාන්න. ඊට පස්සේ amount එක දාන්න. ඊට පස්සේ ඔයාලගේ password එක දාන්නත් තියෙනවා. ඔයාලා register වෙන්න දුන්න password එක. අන්න ඒ විදිහට password එක දාලා
ඔයාලට විඩ්‍රෝ බටන් එක ක්ලික් කරගන්නයි තියෙන්නේ. විනාඩි කිහිපයකින් ඔයාලගේ wallet එකට එනවා. මගේ දාපු සෙනින් විනාඩි 2ක් 3ක් වගේ යද්දි ආවා wallet එකටම. ඉතින් මෙන්න මේ විදිහට මගේ withdraw proof එක ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන pending processing කියලා තියලා ටික වෙලාවකින් complete වෙනවා. ඉතින් ඔක තමයි කරන්න තියෙන්නේ. free withdraw ගන්න තියෙන්නේ. කිසිම ආයෝජනයක් නැහැ. මේවට deposit කරන්න යන්න එපා. ඔයාලට free වැඩ කරලා withdraw ගන්න පුළුවන්. ඉතින් fake account ගහන්න පුළුවන් ඇති මේකේ. මම try කරේ නෑ. ඔයාලට device දෙක තුනක් තියෙනවා try කරලා බලන්න පුළුවන්. එක device එකකින් real account එකක් ගහලා අනිත් ඒ වගේ fake account ගහන එක. නැත්නම් ඔයාලට හොඳටම දන්නවනම් fake account ගහන්න එකම device එකකින් වුණත් ගහ ගන්න පුළුවන් වෙයි. හැබැයි account ban වෙන්නේ නැති වෙන්න fake account ගහනවා නම් ගහ ගන්න කියලා මතක් කරනවා. හරි ඉතින් ඔන්න ওই විදිහට තමයි ඉතින් withdraw ගන්න තියෙන්නේ. වීඩියෝ එක ඉතින් ඔච්චරයි. තාම රෙජිස්ටර්ලා නැති කට්ටිය withdraw ගන්න පුළුවන්. තාමත් ඔයාලා රෙජිස්ටර්ලා නැත්නම් මේ විදිහට රෙජිස්ටර්ලා වැඩ කරන්න. ඒ වගේම නොදන්න යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ ෂෙයා කරන්න. ඉතින් වීඩියෝ හොඳ නම් වීඩියෝ ලයික් කරන්න කියලා මතක් කරනවා. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් හැමෝටම ජය වේවා.